ක්‍රෝමියම් 3 ධනායන හඳුනා ගැනීම සඳහා යොදා ගන්නා සම්මත පරීක්ෂා ගැන අපි මේ පාඩමෙන් ඉගෙන ගමු. එතකොට මේ සම්මත පරීක්ෂාවලට අදාළ ප්‍රතික්‍රියා අපි ඩීගොනුව මාස්ටර් ක්ලාස් එකේදී ඉගෙනගෙන තියෙනවා. ක්‍රෝමියම් 3 ධනායන වල එක ප්‍රතික්‍රියාවක් තමයි ක්‍රෝමියම් 3 ධනායන ජලීය ඇමෝනියා ද්‍රාවණයක් සමග ප්‍රතික්‍රියා කරපුවාම ක්‍රෝමියම් හයිඩ්‍රොක්සයිඩ් අවක්ෂේප වීම. එතකොට ක්‍රෝමියම් හයිඩ්‍රොක්සයිඩ් ලා කොළ පැහැති අවක්ෂේපයක්. එතකොට ඒ ප්‍රතික්‍රියාව ආශ්‍රය කරගෙන අපිට පුළුවන් ක්‍රෝමියම් 3 ධනායන හඳුනා ගන්න. අපි ඉස්සෙල්ලාම ඒ පරීක්ෂණය ලියාගමු. ද්‍රාවණයට ඇමෝනියා ද්‍රාවණයක් එකතු කිරීම. නිරීක්ෂණය තමයි ලා කොළ පැහැති අවක්ෂේපයක් ලැබීම. අපි ලියමු ලා කොළ පැහැති අවක්ෂේපයක් ලැබේ. එතකොට මේ විදිහට ලැබෙන ක්‍රෝමියම් හයිඩ්‍රොක්සයිඩ් අවක්ෂේපය වැඩිපුර ඇමෝනියා තුල දිය වෙන්නේ නැහැ. ඒ කාරණයක් අපි ලියාගමු. වැඩිපුර ඇමෝනියා තුල අවක්ෂේපය දිය නොවේ. එතකොට මේ වෙලාවේදී සිදුවන ප්‍රතික්‍රියාව මොකක්ද? ද්‍රාවණයේ ක්‍රෝමියම් 3 ධනායන තිබුණොත් මේ ක්‍රෝමියම් 3 ධනායන ජලීය ඇමෝනියා වලින් ලැබෙන හයිඩ්‍රොක්සයිඩ් අයන සමග ප්‍රතික්‍රියා කරලා ක්‍රෝමියම් හයිඩ්‍රොක්සයිඩ් විදිහට අවක්ෂේප වෙනවා. එතකොට ප්‍රතික්‍රියාව මේ විදිහට අපිට තුලිත කරලා ලියන්න පුළුවන්. ජලය තුල ක්‍රෝමියම් 3 ධනායන පවතින්නේ හෙක්සා එක්වා ක්‍රෝමියම් 3 අයන විදිහට. එනිසා අපිට මේ ප්‍රතික්‍රියාව මේ විදිහට ලියන්නත් පුළුවන්. එතකොට ක්‍රෝමියම් 3 ධනායනයේ තිබුණු ජලාණු 6 නිදහස් වෙනවා කියලා ලියන්නේ. එතකොට මේ ජලාණු 6ට ජලාණු 3ක් සුළු වෙනවා. ඊට අපිට පළ පැත්තේ ලියන්න පුළුවන් ජලාණු 3ක්. එතකොට මේ ස්වරූප දෙකෙන් එක ස්වරූපයකට අපිට අදාළ තුලිත රසායනික සමීකරණය ලියන්න පුළුවන්. ඊළඟට ක්‍රෝමියම් 3 ධනායන වල තවත් වැදගත් ප්‍රතික්‍රියාවක් තමයි ක්‍රෝමියම් 3 ධනායන ක්‍රෝමේට් අයන බවට ඔක්සිකරණය වීමේ ප්‍රතික්‍රියාව. මේ ප්‍රතික්‍රියාව සිදු කරවන්න ඔක්සිකාරකයේ විදිහට අපි යොදාගන්නේ හයිඩ්‍රජන් පෙරොක්සයිඩ්. මේ ඔක්සිකරණ ප්‍රතික්‍රියාව සිද්ධ වෙන්නේ බාස්මික මාධ්‍යයේදී. පළවෙනි පියවර විදිහට අපි ලියමු ද්‍රාවණයට සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් යොදා හයිඩ්‍රජන් පෙරොක්සයිඩ් යෙදීම. එතකොට අපිට නිරීක්ෂණය වෙන්නේ කහ පැහැති ද්‍රාවණයක්. ලියමු නිරීක්ෂණය කහ පැහැති ද්‍රාවණයක් ලැබේ. එතකොට ක්‍රෝමියම් 3 ධනායන බාස්මික මාධ්‍යයේදී හයිඩ්‍රජන් පෙරොක්සයිඩ් මගින් ඔක්සිකරණය වීමෙන් ලැබෙන්නේ ක්‍රෝමේට් අයන. ක්‍රෝමේට් අයන සෑදුණු බව අපිට සනාථ කරන්න පුළුවන් ලෙඩ් ක්‍රෝමේට් විදිහට හරි බේරියම් ක්‍රෝමේට් විදිහට හරි ඒ හැදුණු ක්‍රෝමේට් අයන අවක්ෂේප කිරීමෙන්. දෙවෙනි පියවර අපි ලියමු පසුව ද්‍රාවණයට ලෙඩ් නයිට්‍රේට් ද්‍රාවණයක් එකතු කිරීම. එතකොට කහ පැහැති අවක්ෂේපයක් ලැබෙනවා. ලෙඩ් ක්‍රෝමේට් කහ පාට අවක්ෂේපයක්. සිදුවන ප්‍රතික්‍රියා සඳහා අපිට තුලිත රසායනික සමීකරණ ලියන්න පුළුවන්. ජලීය ක්‍රෝමියම් 3 ධනායන සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් වලින් ලැබෙන හයිඩ්‍රොක්සයිඩ් අයන තියෙන මාධ්‍යයේදී හයිඩ්‍රජන් පෙරොක්සයිඩ් මගින් ක්‍රෝමේට් අයන බවට ඔක්සිකරණය වෙනවා.
එතකොට ක්‍රෝමියම් 3 ධන අයන එකක් ක්‍රෝමේට් අයන එකක් බවට ඔක්සිකරණය වෙනකොට ඉලෙක්ට්‍රෝන 3ක් පිට වෙනවා. හයිඩ්‍රජන් පෙරොක්සයිඩ් අණුවක් ජලයේ බවට ඔක්සිහරණය වෙනකොට ඉලෙක්ට්‍රෝන දෙකක් ලබා ගන්නවා. එතකොට ලබා ගන්න ඉලෙක්ට්‍රෝන ගාන පිටවන ඉලෙක්ට්‍රෝන ගාන සමාන කරන්න ක්‍රෝමියම් 3 ධන අයන 2කින් ගුණ කරන්න ඕනේ. හයිඩ්‍රජන් පෙරොක්සයිඩ් 3ෙන් ගුණ කරන්න ඕනේ. එතකොට සමීකරණයේ දෙපස ආරෝපණ සමාන වෙන්න හයිඩ්‍රොක්සයිඩ් අයන 10න් ගුණ වෙන්න ඕනේ. එතකොට ප්‍රතික්‍රියක පැත්තේ තියෙනවා හයිඩ්‍රජන් පරමාණු 16ක්. ඒ නිසා පළ පැත්තේ හයිඩ්‍රජන් පරමාණු 16ක් තියෙන්න ජල අණු 8ක් තියෙනවා. එතකොට මෙන්න මේ විදිහට ක්‍රෝමියම් 3 ධන අයන බාස්මික මාධ්‍යයේදී හයිඩ්‍රජන් පෙරොක්සයිඩ් මගින් ක්‍රෝමේට් අයන බවට ඔක්සිකරණය වීමේ ප්‍රතික්‍රියාව අපිට තුලිත කරලා ලියන්න පුළුවන්. එතකොට ප්‍රතික්‍රියාවට සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් යෙදුණු නිසා සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් 10ක් විදිහට ලියුවනම් පළ පැත්තේ සෝඩියම් ධන අයන 10ක් ලියලා තියෙන්න ඕනේ. එතකොට මේ විදිහට හැදෙන ක්‍රෝමේට් අයන යොදන ලෙඩ් නයිට්‍රේට් සමග ප්‍රතික්‍රියා කරනවා. එතකොට ලෙඩ් 2 ධන අයන ක්‍රෝමේට් අයන සමග බැඳුනහම ලෙඩ් ක්‍රෝමේට් විදිහට අවක්ෂේප වෙනවා. සමීකරණය තුලිත වීම මේ විදිහට අපිට කරන්න පුළුවන්. ක්‍රෝමියම් 3 ධන අයන වල තව විශේෂ ප්‍රතික්‍රියාවක් තමයි ක්‍රෝමියම් 3 ධන අයන ආම්ලික මාධ්‍යයක පවතිනකොට අම්ලයෙන් ලැබෙන ඍණායන සමග ප්‍රතික්‍රියා කරලා තද කොළ පැහැති සංකීර්ණ අයනයක් සෑදීම. ජලීය ක්‍රෝමියම් 3 ධන අයන නිල් දම් පාට වුණාට ජලීය ක්‍රෝමියම් 3 ධන අයන තියෙන මාධ්‍ය ආම්ලික කළොත් තනුක සල්ෆියුරික් අම්ලයෙන් හරි තනුක හයිඩ්‍රොක්ලෝරික් අම්ලයෙන් හරි එතකොට හැදෙනවා සල්ෆේට් අයන හෝ ක්ලෝරයිඩ් අයන හෝ අඩංගු වන සංකීර්ණ අයන. එතකොට මෙන්න මේ සංකීර්ණ අයන තද කොළ පාටයි. මේ වර්ණ විපර්යාසයත් අපිට යොදා ගන්න පුළුවන් ක්‍රෝමියම් 3 ධන අයන හඳුනා ගැනීම සඳහා. අපි ලියමු පරීක්ෂණය ක්‍රෝමියම් 3 ධන අයන අඩංගු ද්‍රාවණය ආම්ලික කිරීම. නිරීක්ෂණය තද කොළ පැහැති ද්‍රාවණයක් ලැබේ. අපිට ලියන්න පුළුවන් මේ වෙලාවේදී සිදුවන ප්‍රතික්‍රියා සඳහා තුලිත රසායනික සමීකරණ. ජලීය ක්‍රෝමියම් 3 ධන අයන අපි හිතමු මාධ්‍ය ආම්ලික කරේ තනුක සල්ෆියුරික් අම්ලය යෙදීමෙන් කියලා. එතකොට සල්ෆේට් අයනය බැඳෙනවා ක්‍රෝමියම් 3 ධන අයන එක්ක. එතකොට ලැබෙන්නේ පෙන්ටා එක්වා සල්ෆෙටෝ ක්‍රෝමියම් 3 අයන. ඒ අයනයේ ආරෝපණය ධන එකයි. කොහොමද අයනයේ ආරෝපණය ධන එකක් උනේ? ක්‍රෝමියම් පරමාණුවේ ආරෝපණය ධන 3යි, සල්ෆේට් අයනයක ආරෝපණය ඍණ 2යි, ජල අණුවක් උදාසීනයි. එතකොට ධන 3 එකතු කිරීම ඍණ 2 එකතු කිරීම බිඳුව ගුණ කිරීම 5 සුළු කරපුවාම සමාන වෙනවා ධන 1ට. එතකොට ජල අණුවක් නිදහස් වෙනවා කියලා අපිට ලියන්න පුළුවන්. සල්ෆියුරික් අම්ල අණුවෙන් H ධන අයන දෙකක් පිට වෙනවා කියලා අපිට ලියන්න පුළුවන්. මෙන්න මේ විදිහට තුලිත රසායනික සමීකරණය ලියන්න පුළුවන්. ඒ වගේම මාධ්‍ය ආම්ලික කලේ තනුක හයිඩ්‍රොක්ලෝරික් අම්ලය යොදලා කියලා හිතුවොත් එතකොට හැදෙන්නේ ටෙට්‍රා එක්වා ඩයික්ලෝරයිඩෝ ක්‍රෝමියම් 3 අයන. එතකොට මේ සංකීර්ණ අයනයේ ආරෝපණය ධන 1යි. ජල අණු දෙකක් නිදහස් වෙනවා කියලා අපිට ලියන්න පුළුවන්. එතකොට සමීකරණය තුලිත වෙන්නේ මේ විදිහට. එතකොට මේ විදිහට අදාළ තුලිත රසායනික සමීකරණ ලියන්න පුළුවන්. එතකොට අපි මේ පාඩමෙන් ඉගෙන ගත්තා ක්‍රෝමියම් 3 ධන අයන හඳුනා ගැනීම සඳහා සාමාන්‍යයෙන් භාවිතයට ගන්නා පරීක්ෂා ගැන. ඊළඟ පාඩමෙන් අපි ඉගෙන ගමු
මැංගනීස් 2 ධනායන හඳුනා ගැනීම සඳහා සාමාන්‍යයෙන් භාවිතයට ගන්නා පරීක්ෂණ ගැන.